Right. हरी अपड़ंगम मेदी ने बलन पलात मुखाद क्या कद ओ जी दखुनु पलात पलात कोहमत्ते काई पेपर यादने विदी तमें अभी कता करने दें मेगवान दहसर एक किदर कता कर दिना देनु ताय पारा कता करना සමනෙන් 10 වසරේදී පේපර් දැන් 9දී තිබ්බා වගේ නෙමෙයි 10 දවාර පේපර්ස් කීයක් තියනවද දෙකක් තියෙනවා පේපර්ස් දෙකයි මොනවද පේපර්ස් දෙක ෆස්ට් පේපර් ඇන් සෙකන්ඩ් පේපර් ඒ පේපර්ස් දෙකේ මොනවද තියෙන්නේ ප්‍රශ්න ඔව් පේපර් වල තියෙන ප්‍රශ්න හරි ප්‍රශ්න කීයක් තියනවද කියලා බලන්න ඕන දැන් ඈ ප්‍රශ්න තියෙනවා ෆස්ට් පේපර් එකේ තියෙනවා දන්නවද क्या तीन अटत्ती ना एक क्या ना देख कर तूने अदर राइट एंड द सेकंड पेपर के क्या तीन ना ए तरत्ती ना हमें पटांग करने की है ना 9, 10, 11 आ ऐसे वाले संपूर्ण पेपर्स देखे हैं मैं प्रश्न किया था बुते दास याद तीन ना දැන් මේක තමයි ඔයාගේ report එකට යන ලකුණු ගන්න තීරණය වෙන ප්‍රශ්න ටික. දැන් බලමු මේවට එන්නේ මොන වගේ ප්‍රශ්නද කියලා මුලින්ම. සමහනේ first paper එක කිව්වන් පස්සේ දැන් අපි මේ බලන් ඉන්නෙත් ඒක දිහා. ගොඩක් වෙලාවට නිකන් 6-7 වසරේ paper එකක් වගේ තියෙන. දැන් මේ බලන්නකො නිකන්. මේ දැන් ඔයා මෙතෙක් කල 9 වසරට එනකම්ම වගේ තිබ්බ වගේ පොඩි ප්‍රශ්න දිනේ මේ. මතකද මේ වගේ මේවා කීයේ දිත් තිබ්බේ? හතේදි තිබ්බ නිකන් මතක්ක හත අට වගේ තිබ්බේ ආ එතකොට ෆස්ට් පේපර් එකේ ලොකු බලපෑමක් නැහැ අපිට ෂේප් එකේ කරන්න පුළුවන් ෆස්ට් පේපර් එකට ලකුණු ඔයාට හම්බෙනවා 40ක් මේ 40න් ඔයාට මම ටාගට් එකක් දෙනවා අනිවාර්යෙන්ම ඔය ටාගට් එක තමයි 35ක් හෝ ඊට වැඩියෙන් ගන්න ඕනේ ඒක තමයි අරමුණ අපේ ෆස්ට් පේපර් එක කිරීමේ එතකොට මේකේ ප්‍රධාන වශයෙන්ම मैंने में टेस्ट 3 का टेंडर मगा दे पिक्चर डिस्क्रिप्शन ने का एक मुना उरुद्दे दहायम पटांगन ने का आवश्यक एक वाला है ओले ने का मबुते पिक्चर डिस्क्रिप्शन ने क्या ना मैंने सब किन्हे मैं बाँ गुड़ाक पे लाड़ वाड़ वचन टिका देना समान लाड़ वचन टिका देने अपे धनुमिंग अपे लिया नो मैं ඊට පස්සේ 6 වෙනි ප්‍රශ්නේ ගොඩක් වෙලාවට එන්නේ නෝටිස් එකක්. ඒ කියන්නේ 90%ක් මෙන්නේ නෝටිස් එකක්. එක්කෝ එක normal නෝටිස් එකක් වෙන්න පුළුවන්. මොකද්ද normal නෝටිස් එකක් කියන්නේ? අර උත්සවයක් තියනවා කියලා අපි ලිව්වේ ඉස්සර. ස්පෝර්ට්ස් මීට් එකක් තියනවා කිව්වා. ඊට පස්සේ ඔය කම්පිටිෂන් එකක් මොකක් හරි තියනවා කියලා කිව්වා. අර it will be held on කියලා ලියන්නේ. අන්න ඒකක් තමයි සාමාන්‍යයෙන් එන්නේ. ඒ වගේම තව එන්න පුළුවන් බාණ්ඩ නැති වෙච්ච lost ඒවා ඒ වගේම බාණ්ඩ හම්බ වෙච්ච found ඒවත් එන්න පුළුවන්. ඒ ඔක්කොම නෝටිස් විදිහට තමයි යන්නේ. normal notice උත් එනවා lost ඒවත් එනවා found ඒවත් එනවා. ඔක්කොම අපි ඉස්සරහට කතා කරනවා. ලස්සන පැහැදිලිව කතා කරනවා. හරි. ඊට පස්සේ බොහෝම කලාතුරකින් මොකක්ද වෙන්නේ? notes එන අවස්ථාවක් තියෙනවා. ඒක එනේදී 100ට අටක වගේ ප්‍රතිශතයක් තමයි ඒකට තියෙන්නේ. 102ක් වගේ එන්න පුළුවන් ඉන්විටේෂන් එකක්. එතකොට වැඩිපුරම එන්නේ මොනවාද? නෝටිසස්. normal notice, lost ever, found ever එන්න පුළුවන්. කලාතුරකින් එනවා notes. මොනවාද notes කියන්නේ? හරියට නිකන් SMS වගේ. නිකන් යාළුවෙක්ට sports meet එකක් තියෙනවා බලන්න එන්න කියලා ආරාධනා කරන එකක් අර ඒ වගේ පොඩි එකක්. කලාතුරකින් එනවා ඉන්විටේෂන් එකක්. එන්නම නැති තරම්. අවුරුදු 5කට සැරයක් වගේ අපිට දැක් ගන්න පුළුවන් ඉන්විටේෂන් එකක්. ඒවත් අපි කතා කරනවා. දැක්ක ගමන් කීයද ඒක. බය වෙන්න එපා ඔක්කොම ප්‍රැක්ටිස් කරනවා මම ක්ලාස් එකේ. ඊට පස්සේ
හත අවුලක් නැහැ හතේ තියෙන normal ඡේදයක් කියලා උත්තර ලියන එක හරිද normal paragraph එකක් කියවලා උත්තර හොයන්න තියෙන්නේ අටවෙනි එකේ තියෙන පොතේ ඡේදයක් ලියන්න වචන කීයකද 50 මේකට එන්නේ an interesting place in sri lanka ඊට පස්සේ my best friend ඒ වගේ හරිම සරල එකක් එන්නේ කොටිම ඔයා එතන කල්පනා කරන්න මේ වචන 50 වචන 50ක් එක ලියන එක නෙමෙයි ඔයාගේ තොරතුරු ටික වචන 50කට කෙටි කරන එකයි එතන ඔයාලා තියෙන ප්‍රශ්නේ එතන ඒ තරම් හරියට ගියොත් වාක්‍ය පහෙන් මේක ඉවර වෙන්න ඕනේ ඒ කියන්නේ ඔයා හිතුවොත් පුතේ දැනුම තියෙනවා මට මම ගොඩක් වැඩ කරලා තියෙන ළමයෙක් මම මේ 50ට 150ක් විතර ලියනවා කියලා කිව්වොත් ලකුණු හම්බෙන්නේ නැහැ ඒකට එක එක ගුරුවරු එක එක විදිහට රියැක්ට් කරා එක එක ස්කෝලල් වල එක එක ගුරුවරු එක එක විදිහට රියැක්ට් කරනවා එක එක ස්කෝලල් වල එක්කෝ පණි එක්කෝ ලකුණු කපයි එක්කෝ ඒක පෑනෙන් කපයි හැබැයි සමහර අය පහෙන් පහමත් දෙයි හැබැයි නීතියට අනුව ඔයා ලියන්න ඕනේ 50යි 60යි අතර ප්‍රමාණයක් විතරකට ඕනනම් සමනේ 65ක් වගේ අවුලක් නැහැ ෂේප් 45ක් ෂේප් හැබැයි 80ක් 90ක් බෑ බලමු ඒ ටික මේකේ තියනවද කියලා ඔන්න පටන් ගත්ත අපි ආයෙ මෙතනින් නෝමල් ප්‍රශ්න සාමාන්‍ය දෙනු ප්‍රශ්න තියෙනවා මේකත් නෝමල් නිපාත පද ප්‍රශ්නයක් ගොඩක් වෙලාවට දෙවෙනි ප්‍රශ්න